පැය 24ම අන්ලිමිටඩ් කන්න බොන්න දෙන ලංකාවේ එකම හොටෙල් එකට යමුද? ඔන්න ඔයාලට ෆ්‍රී නයිට්ස් පහක් වින් කරන්න චාන්ස් එකක් තියෙනවා. ඉතින් මේ තමයි රියු හොටෙල් අහුන්ගල්ල. හොටෙල් එකට ඔයාලට 12ට වගේම 3ට චෙක් ඉන් වෙන්න පුළුවන්. අපි දෙන්න නම් ඉතින් චෙක් ඉන් වුණේ 3ට. සාමාන්‍යයෙන් ඉතින් අපි දෙන්න නම් චෙක් ඉන් වුණ ගමන්ම මුලින්ම කරන්නේ ලොබි බාර් එකෙන් පිනා කොලාඩා දෙකක් ඕඩර් කරන එක. හරි ඉතින් දැන් එහෙනම් යමු රූම් ටුවර් එක. කියන්න බැරි වුණානේ ඉතින් අපි මේ පාර රියු එකට ආවේ මෙන්න මෙයාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. ඒ වගේම තමයි ඉතින් අපි දෙන්න රියු එකට ආවේ මේ හතරවෙනි පාරට. මොකද ළමයි මේක යන්න යන්න ඇබ්බැහි වෙන හොටෙල් එකක්. ඔන්න ඔයාලගේ රූම් එකේ මිනි බාර් එකේ තියෙන ඔක්කොම ඩ්‍රින්ක්ස් වලට ෆ්‍රී. එහෙනම් දැන් යමුද රූම් එකට තියෙන විව් එක බලන්න. මේ විව් එක නම් වචනෙන් විස්තර කරන්න බෑ. එච්චරටම ලස්සනයි. මොකද වටේටම පේන්නේ මුහුද. ඊළඟට ඉතින් හොටෙල් එක වටේ පොඩි රවුමක් දාලා හොඳටම බඩගින්නේ හිටපු නිසා අපි දෙන්නත් එක්ක ගියා ස්නැක් එක අරගන්න. ඉතින් ළමයි මේ ස්නැක් එක තියෙන්නේ හවස 3 ඉඳන් 5 මාර වෙනකන්. ඔයාලා හිතන්නේ රියු එකේ පූල්ස් කීයක් තියෙනවා කියලාද? රියු එකේ ඔක්කොම පූල්ස් හතරක් තියෙනවා. ඇක්ටිවිටි පූල්, කිඩ්ස් පූල්. අපි දෙන්න නම් ඉතින් වැඩිපුරම ආස මේ පූල් බාර් එක තියෙන පූල් එකට. ඔයාලා ඉතින් මේ වගේ හිතේ හැටියට ඇති තරම් ඩ්‍රින්ක්ස් මෙතනින් try කරන්න පුළුවන්. කියන්නකෝ බලන්න ඔයාලත් ආසයිද කියලා මේ වගේ රිලැක්ස් එකේ ඉන්න. ඔන්න ඉතින් හවස හය හමාර වෙද්දිම ඩිනර් එක ස්ටාර්ට් වෙනවා. අපි ගිය දවසේ ඉතින් රෙස්ටොරන්ට්ස් තුනක් ඕපන්. අපි දෙන්න කලින් පාර ඒෂියන් රෙස්ටොරන්ට් එකට ගිය නිසා මේ පාර රෙසර්වේෂන් එක දැම්මේ ඉටාලියන් රෙස්ටොරන්ට් එකට. මෙතන ඉටාලියන් කෑම ජාති නම් ගොඩයි. ඉතින් මතක තියාගන්න ඔයාලා ඒෂියන් රෙස්ටොරන්ට් එකට හරි ඉටාලියන් රෙස්ටොරන්ට් එකට හරි යනවා නම් ඔයාලා චෙක් ඉන් වුණ ගමන්ම රෙසර්වේෂන් එකක් දාන්න ඕන. මේ තියෙන්නේ මෙයාලගේ මේන් රෙස්ටොරන්ට් එකේ තියෙන ඩිනර් බුෆේ එක. ඔයාලට ඉතින් අයිඩියා එකක් ගන්නත් එක්ක මං මේන් බුෆේ එකේ වීඩියෝ ක්ලිප්ස් ටිකකුත් ඇඩ් කරලා තියන්නම්. මෙතනත් ඉතින් කෑම ජාති නම් ගොඩයි. ආ බලන්නකෝ මේ තියෙන රියු ලයිව් ස්ටේජ් එක. අපි ගිය දවසේ නම් බොලිවුඩ් ෂෝ එකකුත් තිබුණා. බොලිවුඩ් ෂෝ එකෙන් පස්සේ අපි දෙන්නත් එක්ක ගියේ ඩිස්කෝ එකට. මෙතනට ආවොත් ඉතින් ඔයාලට නටලා කරලා හොඳට එන්ජොයි කරන්න පුළුවන්. මහ රෑට එන බඩගින්නට මේ තියෙන්නේ ආෆ්ටර් අවර්ස් රෙස්ටොරන්ට් එක. මේක ඉතින් රෑ 10 ඉඳන් උදේ 7 වෙනකම්ම ඕපන්. පැය 24ම කන්න බොන්න දෙන මේ වගේ ලක්ෂරි හොටෙල් එක ෆ්‍රී නයිට්ස් පහක් වින් කරන හැටි දැන් කියන්නද? ඉතින් ළමයි රියු එකේ 10th ඇනිවර්සරි එකට තමයි මෙයාලා මේ ගිව් අවේ එක දෙන්නේ. ඔයාලට තියෙන්නේ ඉතින් අපි ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙන ලින්ක් එකට ගිහින් ආන්සර්ස් දීලා සබ්මිට් කරන්න විතරයි. එහෙනම් ඔන්න ඔයත් ලකි විනර් කෙනෙක් වෙන්න. ඉවරයි කියලාද හිතුවේ? නෑ නෑ, ඊළඟට අපි ගියේ ජකූසි එකට. ජකූසි එකට එනවා නම් ඉතින් ඔයාලත් ස්පා එකට ඇවිල්ලා කලින්ම ටයිම් ස්ලොට් එකක් රිසර්ව් කරගන්න ඕන. ඔන්න ඉතින් රියු එකට ගියපු අය ඔයාලා කී පාරක් ගියාද කියලා අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවොත් එක්ක ෆැමිලි එකේ අයත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් ඩයරීස් ෆලෝ කරලා තියාගන්න..